අද මම මයිෂතුනි පෙන්වන්න දන්නේ නිමිති වලින් කොහොමද සුප් එකක් හදාගන්න කියලා. අපි මුලින් බලමු ඒකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ සුප් එක හදාගන්න ලෑස්ති කරගෙන තියෙනවා. තම්බගෙන වතුර පෙරාගත්තු නිමිති ග්‍රෑම් 400ක්, කෑලි වලට කපාගත්තු අල ග්‍රෑම් 150, ඔලිව් තෙල් මෙතෙන් 2-3ක් විතර, ස්ටොක් වතුර මිලිලීටර් 300ක් විතර, කිරි මිලිලීටර් 50ක් 100ක් අතර, ලුණු කුඩු බටර් ග්‍රෑම් 30ක් 50ක් අතර, සුදු ලුණු, පාමෙසන් චීස් කුඩු මෙතෙන් 2-3ක් විතර, කෑලි වලට කපාගත්තු ලුණු ගෙඩියක්. අපි දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මේ සාස් පාන ලිපේ තියාගෙන මුලින් මම කරන්නේ මේ විදිහට ඔලිව් තෙල් ටික දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට ඊට පස්සේ මම කරන්නේ මුලින්ම දාගන්න සුදු ලුණු ටික. මේ විදිහට සුදු ලුණු ටික පොඩ්ඩක් ෆ්‍රයි කරගත්තට පස්සේ ඊට පස්සේ මම ඒකට දාගන්නවා චොප් කරගත්ත ලුණු ටික. දැන් මේක ගින්දර අඩු කරන්න ලිපේ. මේ සුදු ලුණු ටිකයි ලුණු ටිකයි විනාඩි 2-3ක් විතර ටෙම්පරේචර් කරගන්න ඕනේ. ලුණු සුදු ලුණු ටික මේක පොඩ්ඩක් ටෙම්පරේචර් කරලා පස්සේ ඊට පස්සේ මම මේකට දාගන්නවා කෑලි වලට කපාගත්තු අල ටික. මේ විදිහට අල ටිකක් දාගත්තට පස්සේ දැන් මම මේ අල ටික විනාඩි 3-4ක් විතර මේකෙන්ම ටෙම්පරේචර් කරගන්නවා. මේ විදිහට අල ටික විනාඩි 4ක් විතර කුක් කරගත්තට පස්සේ දැන් මම ඒකට එකතු කරනවා මම හදාගත්තු ස්ටොක් වතුර ටික. දැන් මේ ස්ටොක් වතුර ටික මේ සාස් පානට දාගත්තට පස්සේ දැන් මේ අල ටික විනාඩි 10ක් විතර හොඳට කුක් කරගන්න ඕනේ. විනාඩි 10ක් විතර අල ටික මේ විදිහට කුක් කරගත්තට පස්සේ ඊට පස්සේ මේක දාගන්නවා නිවිති ටික. දැන් මේ නිවිති ටික මේ අලත් එක්ක තව විනාඩි 5ක් විතර හොඳට කුක් කරගන්න ඕනේ. දැන් මම මේකට එකතු කරනවා මේ විදිහට අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු. මේ විදිහට විනාඩි 5ක් විතර කුක් කරගත්තට පස්සේ දැන් මම මේකට එකතු කරනවා මේ විදිහට අවශ්‍ය ප්‍රමාණයට එලකිරි ටික. එලකිරි ටික එකතු කරගත්තට පස්සේ දැන් මම කරන්නේ මේක හොඳ ක්‍රීම් එකක් ගන්නට එනකම් හොඳට ක්‍රීම් කරගන්න එක. මෙතන හොඳට ක්‍රීම් එකක් වගේ හදාගත්තට පස්සේ දැන් මම මේකට එකතු කරනවා බටර් සහ
චීස් කුඩු ටික. දැන් මේක විනාඩියක් විතර බටර් ටිකයි චීස් කුඩු ටිකයි දී වෙනකම් මේ විදිහට හොඳට රැඳි කරලා හදා ගන්න ඕනේ. දැන් බටර් ටිකයි චීස් ටිකයි හොඳට දීලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි රසවත් විදිහට නීති සුප් එකක් හදාගන්නේ. ඉතින් ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.